යපන් මල්ලි. ආ ඉතින් මල් කෑල්ල වගේ. Hey, aura, aura, Dili sevi run වගේ සෝසා, සෝසා. Hi boys and girls, ඉතින් කොහොමද ඔයගොල්ලෝ මට සාදරයෙන් පිළිගන්නවා චමි FF YouTube channel එකට. ඉතින් මේක තමයි ඉතින් මම 2026 අවුරුද්දේ මුලින්ම YouTube එකට දාන වීඩියෝ එක. ඉතින් 2026 අවුරුද්දේ පටන් ගැම්මෙම වීඩියෝ දාන ඉතින් ගැම්මට ඉතින් මේකට views 100 පනලා ගියොත් නම් මට පාර සතුටු ගියා. මාරම සතුටු මේකට views 100 පනලා ගියොත් ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඉතින් මං අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති මේකෙම තියෙනවා මං 2026 අවුරුදු ජනවාරි මාසේ අපිට ගැරීනා එකෙන් මොනවද ෆ්‍රී හම්බෙන්නේ කියලා තමයි බලන්න යන්නේ ඉතින්. ඒ වගේම කියන්න ඕනේ මගේ සබ්ලා 100 ගහලා තියෙන ඉතින් මට මාර සතුටුයි සබ්ලා 100 ගහපු එකට නම් ඉතින්. මං මං දෙසැම්බර් 31 බලද්දි කියන්නේ 2025 දෙසැම්බර් 31 බලද්දි මගේ සබ්ලා තිබ්බේ 92යි. හරිද? ඉතින් ඔන්න ඉතින් ජනවාරි පළවෙනිදා බලද්දි ඉතින් සබ්ලා 100 ගහලා ඉතින් ගැම්මට ඉතින් මාර සතුටුයි ඉතින්. මාත් සබ්ලා 100 ගහනකම් එක්කලා හිටපු හැමෝටම ඉතින් ආදරේ ඉතින් හදවතින්ම. ඉතින් අපි වැඩි කතා ඕනේ අද වීඩියෝ එකෙන් ගිහින් බලමු ඉතින් අපිට ගැරීනා එකෙන් මොනවද දෙන්නේ කියලා ෆ්‍රී ඉතින් ජනවාරි මාස 2026 ආරම්භයත් එක්ක ගැරීනා එකෙන් මොනවද දෙන්නේ කියලා ඉතින් අපි ගිහින් බලමු ඉතින්. ඔයගොල්ලන්ට ඉවෙන්ට් කියන එකට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඉතින් මෙන්න මේ විදිහට ගැරීනා එකෙන් දීලා තියෙනවා ඉතින් ඔන්න අපිට ෆ්‍රී දෙන්න ටිකක් හරිද? ඉතින් මේ විදිහට අර අපි අර දාන්නේ ප්‍රොෆයිල් එකට දාන්නේ. ඒකට හම්බෙලා තියෙන 2026 කියලා මේ එකක් ඉතින්. ඒ වගේම ප්‍රොෆයිල් එකට මේ දෙයක් ඇවිල්ලා තියෙනවා ඉතින් ඒ විදිහට ඉතින් ඒක බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඉතින්. ඒක ඔයගොල්ලෝ ගන්න අනිවාර්යයෙන්ම ඒක තියෙන ඒක 2021 කියලා ගහලා තියෙනවා මේ ඉවෙන්ට් එකේ නම හැපි නිව් යර්ස් කියලා තියෙන ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ගන්න කියන එක ෆ්‍රී දෙන්න එක ඉතින් ඒක ගහන්න තියෙන්නේ BR match 6ක් ගැහුවට පස්සේ මේක හම්බ වෙනවා ඉතින් BR match 3ක් සෙල්ලම් කරා BR match 13ක් ගැහුවා ඉතින් එහෙම තමයි ඉතින් හම්බෙන්නේ ඉතින්. ඒකත් ඔයගොල්ලෝ ෆ්‍රී ගන්න පුළුවන් ඉතින් ඒක ජුනි වෙනකන් තියෙනවලු. මං හරියටම කියන්නේ මේ දාලා තියෙන ජුනි වෙනකන් තියෙන කියලා තමයි ඉතින් බලමු ඉතින්. ඊට පස්සේ මේ පැත්තට ගියොත් ඔන්න ඔයගොල්ලන්ට මේ විදිහට තවත් ඒ වගේම ඒ කියන්නේ ප්‍රොෆයිල් මේ වගේ පික්චර් එකක් හම්බෙලා තියෙන ඉතින් මේ අර ඉස්සරහට එන්න තියෙන ටෝකන් ටවර් ඉවෙන්ට් එකට යුනිවර්සල් ටෝකන් එකට තමයි ඉතින් යුනිවර්සල් ටෝකන් එකක් එනවා මෙන්න මේ වගේ ඉතින් එන්නේ ඒකට ඒකේ රූපේ තියෙන එක තමයි ඉතින් ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ විදිහට ඒ දේ බලා ගන්න පුළුවන් ඒක ෆ්‍රී දෙන්නේ. ඒක ඉතින් ඔයගොල්ලන්ට මහ ලොකු දෙයක් කරන්න දෙයක් නෑ. ඒක මේක පළවෙනි එක පළවෙනි දවසේම ලොග් වුණාම හම්බ වෙනවා. දෙවෙනි එක දවස් දෙකක් ලොග් වුණාම දවස් තුනක් ලොග් වුණාම ඒ තමයි ටික හම්බෙන්නේ ඉතින්. ඊට පස්සේ බූයා කිය බූයා වේර කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට නොමිලේම කිට් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ෆීමේල් කිට් එකක් ගන්න පුළුවන්. මෙන්න ඉතින් ඒකත් ලස්සනයි අමුතුවෙන් ඩිසයින් කරපු කිට් එකක්. ඉතින් ඒක ෆීමේල් කැරක්ටර් කිට් දාගෙන ගහන අයට නම් සුපිරියක් ඒක ඉතින්. ඒකට ගන්න තියෙන්නේ ඔයගොල්ලෝ BR වල බූයි 8ක් ගහනවා. BR වල බූයි 8ක් ගැහුවොත් ඉතින් මෙන්න ඒ කිට් එක ගන්න පුළුවන්. ඊට පස්සේ බූයි එකක් ගැහුවට පස්සේ මෙන්න මේ ගන් ස්කින් එක ගන්න පුළුවන්. ඒ හය සොටිය තියෙනවා. ඊට පස්සේ තව ගන්න ගොඩක් කර තියෙනවා. ඉතින් ඒකේ ගන් ස්කින්. ඊට පස්සේ මෙන්න මේ විදිහට බූයි හතරක් ගැහුවට පස්සේ ඔයගොල්ලන්ට මොකක්ද වෙපන් රොයල් එක කරකවන කාඩ් එකක් හම්බ වෙනවා ඉතින්. ඊට පස්සේ ඉතින් ඒ ටික තමයි ඉතින් අපිට දැන් ෆ්‍රී දෙන්නේ ඉතින් ෆ්‍රී දෙන්න ෆ්‍රී හම්බෙන්නේ ඔය ටික තමයි ඉතින් අපිට ජනවාරි මාසෙ ඉතින්. ඒ වගේම දැන් කියන්න ඕනේ දැන් අපිට තව එකක් වෙනස් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ගේ රෑන්ක් එකට ගියාට පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් 2026 රෑන්ක් එකේ මෙන්න මේ විදිහට ඉතින්. ඔයගොල්ලන්ගේ 2026 රෑන්ක් එක බලන්න පුළුවන් මෙතන මෙන්න මේ විදිහට. ඔය ඉතින් මේ අපේ 2026ට එන රෑන්ක් එකේ ඉතින් හරිද? අපි 2026 ඉතින් මෙන්න මේ විදිහට රිමෝට් එක හම්බ වෙනවා. මෙන්න මේ රිමෝට් එක තමයි 2026ට හම්බෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට පැරෂුට් එක හම්බ වෙනවා. ඊට පස්සේ ගන් ස්කින් එකක් හම්බ වෙනවා. මෙන්න මේ ගන් එක නම් MP5 එක MP5 එකට මෙන්න මේ විදිහට උකුස්සගේ ගැඩේ ගන් ස්කින් එකක් හම්බ වෙනවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට මේකුත් හම්බ වෙනවා ඉතින්. අනිවාර්යයෙන්ම මේ ඔක්කොම ක්ලේම් කරගන්න කියලා මං කියනවා ඉතින්. 2025 තියෙන මේ 2025 ආයේ 2025 ආයේ මෙන්න මේ ඉමෝට් එක. 2026 කට දිගට දීලා තියෙන ඉතින් මෙන්න මේ ඉමෝට් එක තමයි 2026 කට දීලා තියෙන්නේ ඉතින්. ඒක සුපිරි ඉතින් අවුලක් නෑ. ඉමෝට් එක ඉතින් ඒකත් ගන්න කියලා මං අනිවාර්යයෙන්ම මතක් කරනවා ඔයගොල්ලන්ට. ඉතින් ඒ තමයි ඉතින් අපිට ගැරීනා එකෙන් දීලා තියෙන්නේ ෆ්‍රී හම්බෙන ඒවා. ඉතින් එන්න වැඩිය ෆ්‍රී දෙනවා අපිට. ඉතින් ඒ ටික අනිවාර්යයෙන්ම ගන්න කියලා මම මතක් කරනවා ෆ්‍රී දෙනවා ඉතින්. ඒ වගේම ඔයගොල්ලෝ දකින්න ඇති අපිට ඇවිල්ලා තියෙන අලුත්ම ඉවෝ ගන් එක MP මොකද ඒක? ඔව් මෙන්න මේ ඉවෝ ගන්න ඉතින් අපිට අලුතෙන් ඇවිල්ලා තියෙන ඉතින් ඉවෝ ගන්න බලපුවම මේ විදිහට ඉතින් ඉවෝ ගන්න තියෙන ඔයගොල්ලන්ට ඉවෝ වොලට් එක ඇවිල්ලා තියෙන ඉතින් මේ විදිහට මේක අනිවාර්යයෙන්ම ගන්න කියලා මම මතක් කරනවා ඉතින් ඔයගොල්ලන්ට. MP60 එකට ඉතින් මෙන්න මේ ඉතින් ඉවෝ ගන්න කියලා තියෙන ඉතින් මේක ඇවිල්ලා තියෙන එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් විදිහට. ඒ කියන්නේ මෙන්න මේ ටෝකන් තියෙනවනේ එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් මහ ලොකු ටෝකන් ගන්නවා ටෝකන් පහයි. හැම එකම පහයි. හරිද? ඉතින් ඔයගොල්ලෝ ගන්න මග ළඟ නම් මේ ටෝකන් බින්දුව මග ළඟ නම් මේ ටෝකන් එකක්වත් නෑ. මේ ටෝකන් ගන්න ඉතින් ගැන නම් මං දන්නේ නෑ ඇත්තටම කිව්වොත්. මේක සුපිරියක් වෙයි ඉතින් මේ ගන්න එකක් ඉතින් ඒක ඉමෝට් එක ඔයගොල්ලන් ඉතින් බලා ගන්න පුළුවන් මේ විදිහට. මේ තියෙන්නේ ගන් එක ඉතින් ඊට පස්සේ මේ ටයිටල් කියලා එකක් හම්බ මේ විදිහට. ඊට පස්සේ බලන්න පුළුවන් ඉතින් ඔයගොල්ලන්ට වෙඩි තියද්දි ඔය වගේ තමයි වෙඩි තියන්නේ. ඉතින් මේ තමයි ඉමෝට් එක තියෙන්නේ ඉතින් අලුත් ඉවෝ ගන් එකේ. ඒක ඉතින් සුපිරියක් ඉතින්. ඉතින් ඔය තමයි ඉතින් අලුත් ඉවෝ වොලට් එක ඉතින් අපේ අලුත් MP60 ඉවෝ ගන් එක වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම අර මං කියන නොමිලේ දෙන ටිකත් ගන්න කියලා අනිවාර්යයෙන් මතක් කරනවා. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම් හැමෝටම ආදරේ. ඉතින් හැමෝටම 2026 අවුරුද්ද ඔයගොල්ලන්ට සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න ඕන කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මට අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් 200 යන්න අනිවාර්යයෙන්ම සපෝට් එක දෙන්න. ඉතින් මගේ කට්ටිය කොල්ලෝ ටික ඉතින් එහෙනම් අදට වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ඉතින් හැමෝටම ආදරේ..